ආයිබෝන් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ බේබි ඉලාස්ටික් යොදාගෙන කොහොමද අපි මේ වගේ නිර්මාණ කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මම කියලා දෙනවා මොන වගේ රෙදිද අපි ගොඩාක් පාවිච්චි කරන්න ඕනේ මේ වගේ නිර්මාණ වලට. ඒ වගේම කොහොමද රෙදි ප්‍රමාණයක් අපිට අවශ්‍ය වෙනවද? අපි කොහොමද ඉන්ඩස්ට්‍රියල් මැෂින්වත් ඒ වගේම සාමාන්‍ය පාවිච්චි කරන ඩොමෙස්ටික් සෙවින් මැෂින් එකක් සෙට් කරගන්නේ මේ වගේ බේබි ඉලාස්ටික් යොදාගෙන නිර්මාණ කරගන්නකොට. ඉතින් මේ හැම දෙයක්ම මේ වීඩියෝ එක තුලින් ඔයාලා ඉගෙන ගන්නවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා කියලා. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. මොකද මම ඊටාම ඉක්මනින් මේ වගේ ඉලාස්ටික් දාලා ලස්සන ගවුමක් කොහොමද සම්පූර්ණයෙන්ම මහගන්නේ කියලා ඔයාලට කියලා දෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට මම කියලා දෙනවා කොහොමද මේ ටෙක්නික් එක අපි පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මම මේ විදිහට රෙදි කැබලි දෙකක් අරගෙන තියෙනවා. මෙතන තියෙනවා පොප්ලින් රෙදි කෑල්ලක්. ඉතින් මේ රෙදි කැබලි දෙකම මම එකම සමානව අරන් තියෙනවා. මෙතන තියෙනෙත් කොටන් රෙදි කෑල්ලක්. මෙතන මේ රෙද්ද ගණත්තෙන් වැඩි රෙද්දක්. ඉතින් මේ රෙද්දේ පළල මම අරගෙන තියෙනවා අඟල් 8ක්. ඉතින් මේ විදිහට අඟල් භාගේ මම ඉරක් ගහගෙන තියෙනවා. ඉතින් අපි ඇඳුමකට මේ වගේ ටෙක්නික් එකක් පාවිච්චි කරනකොට බේබි ඉලාස්ටික් යොදා ගන්නකොට අඟල වෙනුවට ඔයාලා අඟල් භාගයක් තියලා ඊට පස්සේ මේක මහලේ වෙරුණාම අඟලක් තියලා මෙහුම් වාසි වලට මේක මහ ගන්න ඕනේ. ඉතින් මෙතනදී මම මේ විදිහට අඟල් භාගයක් තියාගෙන තමයි මහගන්නේ. මොකද මම ඒකට හේතුවක් තියෙනවා. මේක මහුවට පස්සේ මම ඔයාලට ඒ පිළිබඳව වඩාත් විස්තරව කියලා දෙන්නම්. දැන් මේ විදිහට ඔයාලට මේක කෙලින් මහගෙන යන්න අමාරු නම් ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට අඟලක් හෝ අඟල් භාගයක් හෝ ඉරි ඇඳ ගන්න. මෙතනදී ඔයාලට ක්‍රම දෙකකට මම නූල් ඔතා ගන්න හැටි කියලා දෙනවා. මේක මැෂිමේ කරගන්නත් පුළුවන්. හැබැයි අපි නූල ඔතනවා වගේ අපි සාමාන්‍යයෙන් මැෂිම සෙට් කරගෙන මේකට ඔතා ගන්න බෑ. මම මේ කියලා දෙන්න යන්නේ අතේ ඔතන ක්‍රමය. ඔයාලට පුළුවන් මේ විදිහට එක සමානව ඒ කියන්නේ evenly මේක හැමතැනම යන්නේ නැතුව එක ගානට හිටින්න පුළුවන් තරම් මේ ඉලාස්ටික් එක ගොඩාක් අදින්නෙත් නැතුව බුර්ලටත් නැතුව හරියට ඔතා ගන්න. ඉතින් මේක එක ක්‍රමයක් මම ඔයාලට කියලා දෙනවා දැන් මැෂිමේ කරගන්න විදිහත්. එතනදී මම කලින් කිව්වා වගේ ඔයාලට තියෙන්නේ මේ අපි මේ බොබින් එක අපි සාමාන්‍යයෙන් නූල් ඔතා ගන්න ක්‍රමයට දාන එතනින් දාලා ඊට පස්සේ යන්තමට පාගගෙන අපි නූල් පුරව ගන්න ඕනේ. ඉතින් මේ විදිහටත් පුරව ගන්න පුළුවන්. දැන් මම මේක පුරවගෙන ඉවරයි. ඉතින් ගොඩාක් සම්පූර්ණයෙන්ම වැහෙන්න පුරව ගන්න එපා. දැන් මේ අනිත් ක්‍රමය දැන් මෙතනදී මම කරන්නේ මගේ නූල් බෝලේ මං අතේ තමයි දැන් තියාගෙන තියෙන්නේ. ඔන්න බලන්න. මේ බලන්න. මේකත් ගානට පුරව ගන්න. හරිම ලේසි. ඉතින් ওই ටෙක්නික් දෙකම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ මං කියලා දුන්නේ සාමාන්‍ය මැෂින් එකකට පාවිච්චි කරන විදිහ. දැන් ඔයාලට තියෙන්නේ අපි පුරව ගත්ත මේ බොබින් එක මේ විදිහට දාලා මෙතන මැෂිම සෙට් කරගන්න විදිහත් මම කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට බොබින් කවරෙත් මම දාගන්නවා. දැන් ඔයාලට තියෙන්නේ මේ යට දාගත්ත අපේ මේ ඉලාස්ටික් එක මේ විදිහට අරගන්න උඩට. ඊට පස්සේ මේ විදිහට අපි සාමාන්‍යයෙන් ඇඳුමක් මහනකොට පාවිච්චි කරන විදිහම තමයි වැඩි වෙනසක් නැහැ. මෙතනදී අපි මම සාමාන්‍යයෙන් අනිත් ඇඳුම් මහනකොට අපි තියාගන්නවා මෙතන 4ක් 3ක් අතර. මෙතනදී මම මගේ මැෂිමට අනුව මට height තියාගන්න ඕනේ. ඉතින් එකින් එක මැෂින් වල මේ වෙනස් වෙනවා. ඉතින් ඔයාලගේ මැෂින් වල ඔයාලා try කරලා බලන්න. මෙතනදී මම 11ට තියාගෙන තියෙනවා මගේ මැෂිමේ. ඔයාලගේ මැෂිමේ දැන් 11 කියන්නේ ටිකක් නූල දිගට තියෙන මැෂිම මේ නූල දිගට තියෙන්නේ මෙතන 11 කියන්නේ ඔයාලට පේනවා. ඉතින් ඔයාලට 10 වුණත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි බලමු කලින්ම මේ සුදු රෙද්ද ඝනකම් රෙද්ද මහගෙන. දැන් මේ විදිහට ඉස්සෙල්ලාම ඔයාලා වාටිය මහගෙන ඉන්න ඕන. ඊට පස්සේ ඔයාලට පේනවා
මම මේක කපන්නේ නැහැ. කෙලින්ම මහගෙන එනවා. ඉදි කට්ට ඇතුළට දානවා. නැවත හරවනවා. ඔන්න නැවතත් බලන්න. මෙතනදී ඔයාලට එක ගානට මෙහුම් වාසි අපි හිතමුකෝ අඟල් භාගේ කියලා. එහෙම තියාගෙන මහන්න අමාරු නම් ඔයාලට පුළුවන් චෝක් එකකින් ඉරි ගහ ගන්න. ඉතින් මම නම් ඉරි ඇඳගත්තේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට මහගෙන එන්න පුළුවන්. ඉදි කට්ට ඇතුළට දාලා තමයි මේක හරවගන්නේ. ඔයාලා දැක්කා? ඉතින් මෙතනදී අඟල් භාගේ හරි අඟල් හරි ඔයාලට කැමති පරතරයක් තියාගෙන මහ ගන්න පුළුවන්. ඉතින් මේ ඝනත්වයෙන් වැඩි රෙද්දක්. ඉතින් මේ ඩිසයින්ස් මහනකොට ඇත්තටම ගොඩාක් හොඳ ෂිෆොන් වගේ සැහැල්ලු රෙද්දක් පාවිච්චි කරුවොත් ඉතින් මෙතන කිසි ප්‍රශ්නයක් නැහැ. ඇදෙනවා හොඳට. ඒ වුණාට අර ෂිෆොන් වගේ සැහැල්ලු රෙදි තමයි සිල්ක් ෂිෆොන් ඒ වගේ සැහැල්ලු රෙද්දක් පාවිච්චි කරුවොත් වඩා සුදුසුයි මේ වගේ ටෙක්නික් කරනකොට මේ වගේ බේබි ඉලාස්ටික් දාලා අපි ඇඳුමක් නිර්මාණය කරගන්නකොට ඉතින් මේ වයස් භේදකින් තොරව අපිට පුළුවන් මේ බේබි ඉලාස්ටික් අපේ ඇඳුම් වලට සම්බන්ධ කරගන්න. ඇත්තටම ගොඩාක් ලස්සනයි. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එක පටන් ගද්දිම මෝස්තර වර්ගයක් පෙන්නුවා. ඉතින් ඔයාලා දකින්න ඇති අපිට ගොඩාක් නිර්මාණ කරන්න පුළුවන් මේ ටෙක්නික් එක හරියට ඉගෙන ගත්තොත්. දැන් මේ මම පාවිච්චි කරන්නේ මේ කොටන් රෙද්ද. මේක පොප්ලින් රෙද්දක්. ඉතින් මම උඩ මෙහෙම විදියට වාටිය මහගෙන තියෙනවා. ඊට පස්සේ අර වගේම ඔයාලට පේන මම මේක ඔයාලට පුළුවන් දිගට මහලා කප මහන්න ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතනදී අඟල් භාගයක් අපි දෙපැත්තටම මෙහුම් වාසි භාගේ තියාගෙන තියෙනවා. ඔයාලා මේක මූට්ටු කරනකොට තව භාගයක් තියාගෙන තමයි මූට්ටු කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ඇඳුමකට අංශවලට අඟලක් තියා ගන්නවා. එතකොට අපි මේ වගේ ඩිසයින් එකක් කරනකොට අපි අඟල් භාගෙ හිටින මේක මහගෙන අපේ ඇඳුම ජොයින් කර ගන්නකොට ඉතුරු භාගය අපි වැඩි කරලා මේක මහ ගන්නවා. එතකොට අපිට මේ ඉලාස්ටික් එක නැවත උඩින් මැහිලා ඒක සෙට් වෙලා ලස්සනට නීට් එකට තියෙනවා. ඒක කැඩීමක් මොකුත් ඇති වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ගොඩාක් ලස්සනයි. මේ වගේ මෝස්තර ඔයාලට පුළුවන් ඔයාලගේ බෝරිච්චි අත්වලට සම්බන්ධ කරගන්න. විශේෂයෙන් ළමා සාරි වල අත්වලටත් අපි යොදා ගන්න පුළුවන්. සාරි බ්ලවුසස් වල විශේෂයෙන් අපි අත් බෝරිච්චි කරලා මහනවා නම් ඔසරියකට අපි සාරි ජැකට් එකක් මහනවා නම් බෝරිච්චි අතකට මේ වගේ ගොඩාක් ලස්සන මෝස්තර අපිට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩාක් මෝස්තර අපිට නිර්මාණය කරගන්න පුළුවන් මේ බේබි ඉලාස්ටික් යොදාගෙන. ඉතින් මම ඔයාලට අනිවාර්යයෙන්ම මේ බේබි ඉලාස්ටික් යොදාගෙන ලස්සන ගවුමක් කරගන්න හැටි හෙට නැත්තම් අනිද්දාට අරගෙන එනවා. ඉතින් එතකන් මේක ඔයාලා ඉගෙන ගන්න. ඔයාලගේ මැෂිම හදාගන්න විදිහ ඉගෙන ගන්න. මොකද මේක මගෙන් ගොඩක් කාලයක් තිස්සේ ගොඩක් දෙනෙක් අහපු දෙයක්. ඉතින් මං හිතුවා ඔයාලට මේක මං ගවුමක් මහන්න කලින් කියලා දෙන එක වැදගත් කියලා. ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක අද ඔයාලට අරගෙන ඉන්නේ. ඉතින් මං කලින් කිව්වා වගේ ඔයාලට මේක එක ගානට එක ඩිස්ටන්ස් එකට මහ ගන්න අමාරු නම් චෝක් එකකින් ඉරි ඇඳ ගන්න. නැත්නම් පැන්සලකින් ඇඳගත්තත් කමක් නැහැ. හැබැයි මතක තියාගන්න එහෙම කරගන්නව නම් ඔයාලා මේ රෙද්දේ හොඳ පිට පැත්තෙන් තමයි කරගන්න ඕනේ. ඉතින් ඔයාලට ගන්න පුළුවන් මේ අර ඉක්මනින් මැකිලා යන පැය කිහිපයකින් මැකිලා යන පෑනුත් තියෙනවා. ඉතින් ඒ වගේ පෑන් වලිනුත් ඇඳ ගන්න පුළුවන්. මොකද චෝක් නම් මම එච්චර රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේ රෙද්දේ ඉරි ටිකක් ළඟ මහනවා නම් ඇඳ ගන්න අමාරුයි. ඉතින් ඒ වගේ අර ටික වෙලාවකින් මැකිලා යන පෑනක් වගේ පාවිච්චි කරුවොත් ඔයාලට ලේසියෙන්ම මේක කෙලින් මහ ගන්න පුළුවන්. ඇත්තටම ඔයාලට පේන මං කිසිම ඉරක් මෙතන ඇඳගත්තේ නැහැ. ඒ වුණාට ලස්සනට මම මහනවා. ඉතින් අත හුරු වුණාම ඔයාලට ඉරි අඳින්න ඕනේ නැහැ. මේ ඇහැ හුරු කරගත්තාම අපි අඟල් භාගේ අඟල ඇහැට හුරු කරගත්තාම කෙලින් මහන්න ලේසි.
ඉතින් ඔයාලට පේනවා මම මේ ගත්තේ එක සමානම කොටස් දෙකක්. මෙතනදී වඩාත් වැදගත් වෙන්න ඕනේ. අපි හිතමුකෝ අපේ පපුව පළල 32යි කියලා. එතකොට ඔයාලා රෙදි ප්‍රමාණය ගන්නකොට ඩබල් ගන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙන් වාසි වලට ඇරලා ඩබල් අපි හිතමුකෝ අපි සාමාන්‍යයෙන් පපුව එක පැත්තක් කපනකොට පපුව හතරට බෙදලා අපි 32 හතරට බෙද්දාම 8ක් එනවා. ඊට පස්සේ අපි ඇඳුම ලිහිල් බවට එඟලක් එකතු කරගන්නවානේ. එතකොට ඒ වගේ අපි එක වෙනුවට අපි එකතු කරගන්න ඕන තව අඟල් 8ක්. ඒ කියන්නේ දැන් මෙතන බලන්න ඔයාලා දැක්ක මං අඟල් 8ක කොටසක් තමයි ගත්තේ. මේක මහලි වෙරුණාම අපිට තියෙන්නේ 4යි. ඒ කියන්නේ අපිට ඩබල් අවශ්‍ය වෙනවා. ඉතින් ඒක ඔයාලට වඩාත් පැහැදිලි. මං ඔයාලා ඉස්සරහම මහලා මේක පෙන්නුවේ ඒකයි. ඉතින් මේ මෙහෙන් වාසි අපි අඟල් භාගේ තිබ්බනේ. මේ බලන්න. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ වගේ ටෙක්නික් එකක් කොහොමද අපි ඉන්ඩස්ට්‍රියල් මැෂිමක් පාවිච්චි කරලා මහගන්නේ කියලා. මෙතනදී අපි ෂටල් එකේ ඇනේ පොඩ්ඩක් බුරුල් කරගන්න ඕන. ඉතින් ඔයාලට ෂටල් දෙකක් තියාගන්න ඕන ගොඩාක් සුදුසුයි. ඉතින් මේ වගේ දේවල් කරනකොට එක ෂටල් එකක් තියාගන්න. එතකොට ඔයාලට සැරෙන් සැරේට බුරුල් කරන්න අවශ්‍ය නැහැ. මතක තියාගන්න ඔයාලා මේක ගොඩාක් බුරුල් කරගන්න එපා. හරීම පොඩ්ඩක් බුරුල් කරගන්න. ඒ වගේම ඔයාලා වෙනම සාමාන්‍ය විදිහට මහනකොට මතක් කරලා ඒ බුරුල් කරගත්ත ඇනේ නැවත තද කරගන්න අමතක කරන්න එපා. දැන් මම මේ විදිහට මේ බොබින් එකට මං අතේ නූල් පුරව ගත්තේ. ඔයාලට පුළුවන් මේකටත් මැෂිමේ වුණත් පුරව ගන්න. ඒත් එක්කම මෙතනදී ඔයාලා අතේ පුරව ගද්දි හරි නැත්නම් මැෂිමේදී පුරව ගන්නකොට තද කරන්නෙත් නැතුව ගොඩක් බුර්ලටත් නැතුව සාමාන්‍යයෙන් ගන්න ඕනේ. අර ගොඩාක් තද වුණාම මේ අපේ ඉලාස්ටික් එක ඇදෙන ගොඩාක් මේ ඇදෙන්නේ නැහැ. තද වෙලා හිටිනවා. ඒ හින්දා ඔයාලා ඒක හරි ගානට එකපාරම ඇඳුමක මහන්න යන්නේ නැතුව මම මේ ඔයාලට පෙන්නනවා වගේ ඔයාලා සාම්පල් ටිකක් කරලා බලන්න. මොකද මේ එක එක මැෂින් වල සෙටිං වෙනස්. ඉතින් මට ඒ හින්දා හරියටම කියන්න බෑ මේ මැෂිමට මේකයි කියලා. මොකද මැෂින් වර්ක ගොඩක් තියෙනවනේ. ඉතින් මම ඔයාලට කියලා දුන්නේ මගේ මැෂින් මම සෙට් කරගන්න විදිහ. ඔයාලටත් මගේ වගේ මැෂිමක් තියෙනවනම් ඔයාලට ඒ විදිහට සෙට් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම මේ විදිහට අර කලින් කරගත්තා වගේ අර ඩොමෙස්ටික් මැෂිම පාවිච්චි කරලා අපි මෙහෙව වගේම තමයි රෙද්ද හරව මහ ගන්නවා. මේක කප මහ ගන්න ඕනේ. ඉතින් මම මෙතනටත් ගත්තේ අර රෙදි ප්‍රමාණයම තමයි. දැන් අපි මේ ඝනත්වයෙන් වැඩි මේ කොටන් රෙද්දේ මහලා බලමු. මෙතනදී මේ මැෂිමේ මම මෙතනදී ඔයාලට පෙන්නන්න යන්නේ. ඔයාලට ඕන නම් පුළුවන් මේ වගේ චෝක් එකකින් ඕනනම් ඉරි ඇඳ ගන්න. මේකේ සුදු රෙද්දක් හින්දා ගොඩක් හොඳට ඔයාලට පැහැදිලිව පේනවා. මම මේ විදිහට අඟල් 3 කාලක් පල්ලට ඉරි ඇඳගත්තා. ඉතින් මෙතනදී මම ඔයාලට කියන්න ගියේ දැන් සාමාන්‍යයෙන් අපි 4ක් 3ක් අතර තමයි මෙතන අපි නූල් සාමාන්‍යයෙන් සෙට් කරගන්නේ. ඒ විදිහම තමයි මම මෙතනත් මේ මැෂිමේ වෙනසක් කරගත්තේ නැහැ මගේ ඉන්ඩස්ට්‍රියල් මැෂිමේ. ඒ වුණාට මගේ නූල් ඩිස්ටන්ස් එක මම සාමාන්‍යයෙන් 2.5 3ක් අතර තමයි මහගන්නේ. මෙතනදී මම 3ක් තියාගත්තා. ඉතින් ඔයාලට ඒ විදිහට try කරලා බලන්න පුළුවන් ඔයාලගේ මැෂිමත්. මං හිතන්නේ හොඳින් මහ ගන්න පුළුවන් මේ විදිහට කරලා බැලුවොත්. ඉතින් මතක තියාගන්න මේ හැම දෙයක්ම ඔයාලා පාවිච්චි කරන රෙද්ද යනුව වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා හැමතිස්සෙම ඔයාලා රෙද්දක ඇඳුමක් කපලා මහන්න කලින් ඉස්සෙල්ලා සෙට් කරලා මැෂිම සෙට් කරලා මහලා බලන්න කොහොමද මේ මැෂිම අපි මේ රෙද්දට අනුව වෙනස් කරගන්න ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. ඒ හින්දා හැමතිස්සෙම ඔයාලා කලින් සෙට් කරලා බලලා තමයි ඔයාලගේ කපාගත්ත ඇඳුම මහන්න ඕනේ. ඒක හොඳින් මතක තියාගන්න ඕනේ. එතකොට රෙදි අපතියාමේ ප්‍රවණතාවය ඔයාලට අඩු කරගන්න පුළුවන්. ඉතින් මේ බලන්න අපි ඉන්ඩස්ට්‍රියල් මැෂිමෙන් මහපු කොටස් දෙකත් ඉතින් මම කලින් කිව්වා වගේ පුංචි ළමන්ගේ ඇඳුම් වලටත් මේ වගේ ලස්සන මෝස්තර ඔයාලට යොදා ගන්න පුළුවන්.
ඉතින් මං කලින් කිව්වා වගේ මං හෙට නැත්නම් අනිද්දාට මේ ඩිසයින් එකෙන් කරපු ගවුමක් ඔයාලට අරන් එනවා. ඉතින් බලාපොරොත්තු වෙමින් ඉන්න වීකෙන්ඩ් එකේ ඔයාලට පුළුවන් රෙදි ගෙනත් තියාගත්තත් කමක් නැහැ. ඔයාලට පුළුවන් එතකොට මේ ඩිසයින් එක මහලා හැඩ බලන්න. ඉතින් මං හිතනවා ඔයාලා යම් දෙයක් මේ වීඩියෝ එක තුලින් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයාලට පේනවා මේ තියෙන්නේ අපි ඩොමෙස්ටික් මෙෂ් මේ මහගත් එක අපි ගත්ත රෙදි පළලට වඩා වැහුවට පස්සේ අඩුවෙන් තමයි භාගයක් තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති මෙෂමක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ජර්සි වගේ රෙද්දක් මහනවා නම් බෝල් පොයින්ට් ඉදි කට්ටක් පාවිච්චි කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මම වෙන වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්නම් ජර්සි රෙදි සඳහා කොහොමද අපි ඉදි කටු තෝරගන්නේ කියලා. ඉතින් ඔයාලා හැම දිනාටම ස්තුතියි. ඉතින් අමතක කරන්න එපා වෙනද වගේම ලයික් දාන්න ෂෙයා කරන්න යාළුවොත් එක්ක. ඉතින් ඔයාලා හැම දිනාටම සුබ රැදිවියක් අයබෝවන්. Thank you so much for watching my video. I hope you have learned something new. So if you like my video, don't forget to like and share with others. If you didn't subscribe to my channel yet, please don't forget to subscribe. So see you with another valuable video. Till then, take care. Bye bye.